අයිබෝවන් මේ වීඩියෝ එක ගැන මම මේ ඔයාලට පේන ඇති දැන් කවදාත් මම සිංහලෙන් ටයිටල් එකක් දාලා තිබෙන්නේ නැහනේ. හැබැයි මට ওই ගොඩාක් කමෙන්ට්ස් කියවද්දී මට තේරිච්ච දෙයක් තමයි ලංකාවේ මිනිස්සුන්ගෙන් තාම 100ට එකක්වත් අපේ තියෙන ප්‍රශ්නේ හරියට තේරුම් අරගෙන නැහැ. හරි? ඒ හින්දා අපි තියෙන ණය බර අපිට කොහොමද මේක ගෙවන්නේ? ගෙවන්න පුළුවන්කමක් තියෙනවද? හරි තියෙනවනම් මොනවද තියෙන විකල්ප? මේවා ගැන කිසිම අදහසක් නැහැ. right? දැන් කොහොමද ඇඩ්ඩෝකාට එකෙන් කියනවා සෙන්ට්‍රල් බැංකෙන් කියනවා එක්කෝ අපේ මිනිස්සුන්ට මේක තේරෙන්නේ නැහැ. සහ එක්කෝ තේරුම් ගැනීමට උත්සාහ කරන්නේ. හරි? ඉතින් ඒ හින්දා තමයි මට පුළුවන් දේ විදිහට මම මේක පැහැදිලි කරන්න try කරේ. ඔයගොල්ලෝ කැමති නම් මේක share කරන්න. හරි? මේ ප්‍රශ්නේ මේක සෑහෙන බරපතල අපිට හිතනවට වඩා. හරි? එතකොට පොලිටිකල් මං කියන්නේ ප්‍රධාන පක්ෂ තුනෙන්ම මොන සුරංගනා කතා කිව්වත් යන්න තියෙන වෙන ඔප්ෂන්ස් නැහැ. මේ ළඟදී මම හිතන්නේ ඊයේ පෙරේද නන්දලාල් වීරසිංහ සෙන්ට්‍රල් බැංක් ගවර්නර් කියලා තිබ්බා මොන රජය ආවත් මේ IMF පාත් එකේ යනවා ඇරෙන්න වෙන විකල්පයක් නැහැ කියලා. හරි මටත් පේන්නේ මේක බලපහම වෙන විකල්පයක් තියෙනවද කියලා. එතකොට තියෙන කට්ටිය මොකද්ද විකල්පය කියලා කියන්නත් ඕන. රයිට්? දැන්ට තියෙන විදිහට එහෙම මට පේන්නේ එහෙම කවුරුත් කියනවා කියලා. දැන් අපි වැඩි කතා කරන්නේ නැතුව පොඩ්ඩක් බලමු මේකේ තියෙන ප්‍රශ්නේ බැරරුම්කම. හරි? දැන් මේක මේ ගත්තේ quarterly debt bulletin මේක සෙන්ට්‍රල් බැංකෙන් දෙන එක සැප්තැම්බර් ක්වාටර් එක. හරි? දැන් අඩු ගානේ සෙන්ට්‍රල් බැංකේ මේවා රිලීස් කරනවා. ඉස්සර මෙහෙම දෙයක් අපිට දැනගන්න තිබෙත් නැහැ. එක්කෝ එක රිලීස් කරලා අපිට ඒක බලන්න උවමනාවක් තිබ්බේ නැහැ. අඩු ගානේ මේ ප්‍රශ්නෙට මුහුණ දුන්නට පස්සේ මේක අපිට දැන් බලන්න පුළුවන්. හරි? දැන් ඔයගොල්ලන්ට පේන්නේ නැති මේ ලංකාවෙත් දැනට තියෙන ණය තත්ත්වය USD මිලියන්. හරි? US ඩොලර් මිලියන් වලින් ඩොමෙස්ටික් ඩෙප්ට්. හරි? දේශීය ණය තියෙන මිලියන් ඩොලර් වලින් කන්වර්ට් කරපුවම 51000ක්. හරි? දල වශයෙන් 51223ක්. end of September වෙනකොට. එක්ස්ටර්නල් ඩෙප්ට් තියෙනවා එක්ස්ටර්නල් ඩෙට් තියෙනවා 36000 ගාන. හරි? මේ ඩොලර්ස් වලින්. එතකොට ඒකේ එක්ස්ටර්නල් ගත්තාම බයිලැටරල් තියෙනවා 10 මිලියන් 10 බිලියන් තියෙනවා 10.8 බිලියන් මල්ටිලැටරල් තියෙනවා 10.8 බිලියන්. එතකොට බයිලැටරල් කියන්නේ මොකද්ද? බයිලැටරල් කියන්නේ ද්විපාර්ශ්වික ණය. අපි එතකොට ඔය ගත්තේ චයිනා වලින් ගන්න ණය, ඉන්දියා වලින් ගන්න ණය, ජපාන් වලින් ගන්න ණය. ඩිරෙක්ට්ලි රජයන් through ගන්න ඒවට අපි කියනවා ද්විපාර්ශ්වික ණය කියලා බයිලැටරල්. මල්ටිලැටරල් කියන්නේ ADB එක, Asian Development Bank එක, World Bank එකෙන්, IMF එකෙන් ගන්න ණය වලට කියනවා අපි මල්ටිලැටරල්. හරි? එතකොට ISB කියන්නේ commercial international sovereign bond. sovereign bonds issue කරලා අපි ගත්තේ ඒවා. හරි? දැන් ඕක තමයි සිටුේෂන් එක. දැන් මේක අපිට ගෙවා ගන්න පුළුවන්. හරි ඕකනේ තියෙන ප්‍රශ්නේ. හරි? දැන් මේක තව පොඩ්ඩක් අපි මෙතනින් එහාට විශ්ලේෂණය කරලා බලමුකෝ චුට්ටක්. දැන් මම මේ නිකමට මෙතන මේක කැල්කියුලේට් කරා අපිට ඩොලර් වලින් 91000ක් තියෙන මිලියන්. මේක 330න් වැඩි කරලා අපේ ජනගහනය මිලියන් 22යි බෙදුවොත් එක මිනිස්සෙක් 13,67,000ක් ණයයි. මේ හැම රටේ හැම පුරවැසියාම 13,67,000ක් ණයයි. දැන් ඕක ඔය මේ ගත්ත ණය මේ අවුරුදු 70 ගානක් තිස්සේ ගත්ත ණය. හරි? එතකොට කෙනෙකුට අහන්න පුළුවන් මේ ඩොලර් බිලියන 91ක ණය අරන් මොනවද කරලා තියෙන්නේ කියලා. හරි? සමහර ඒවා පරිභෝජනයි. මම දන්නවා අපි එදාස තිබ්බ චන්ද්‍රිකා බණ්ඩාරනායකගේ පිටි ගේන්නත් ලංකාවේ මිනිස්සුන්ට පිටි කන්න දෙන්න ණයට අරන් තිබ්බා. යුද්ධ කරේ ණයට අරගෙන. හරි? ඊට පස්සේ දැන් ආයෙ ඔය ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් හදන්නත් ගත්තා. එහෙම ඇත්තටම බැලුවොත් මේ බිලියන 91,000න් හරි මිලියන 91,000ක් ඩොලර් මිලියන 91,000ක් හරියන වත්කම් මොනවද තියෙන්නේ? හදපු හැටියට පේන්න තියෙන හයිවේ ටික තියෙනවා. අර මත්තල එයාපෝට් එක තියෙනවා. හරි? එතකොට ලෝටස් ටාවර් එක තියෙනවා. ඒකයි ගවර්න්මන්ට් බිල්ඩින් ටිකක් තියෙනවා. පාරල් කාපට් කරපු ටිකක් තියෙනවා. දැන් ඔය ඇරෙන්න ඒක කරලා හදපු දෙයක් පේන්න මොනවද තියෙන්නේ? එතකොට මිනිසුන් තියෙන සාධාරණ ප්‍රශ්නේනේ. එතකොට මේ තියෙන රජයන් හැම එකම මේකේ සෑහෙන ප්‍රමාණයක් දූෂණය කරලා දූෂණය කියන්නේ මේකේ මොන හරි මේක මේවා වෙලා හොරගම් කරලා හරි ඉතින් ඒක වෙලා තියෙන්නේ දැන් ප්‍රශ්නේ වෙලා ඉවරයි රයිට්
ප්‍රශ්නේ වෙලා ඉවරයි මේ පාර්ලිමේන්තුවේ යවලා ඉන්න මිනිස්සු දැක්කහම ඊට වඩා ඇති මෙහෙමත් ගිහලා නැවතුණා කියලා හිතෙනවා. හරි? දැන් අර දැන් අපිට ලොකුම ප්‍රශ්නේ තියෙන දේශීය ණය කොහොම හරි ගෙවා ගන්න පුළුවන් කියෝ දේශීය ණය ටැක්ස් ගහලා හරි ටැක්ස් වැඩි කරලා ඊට පස්සේ ආය ලෝකල් බැංක්ස් වලින් ණය අරගෙන හරි මොනවා හරි කරලා දේශීය ණය ගෙවා ගන්න පුළුවන් කියමුකෝ. හරිද? අපිට ලොකුම ප්‍රශ්නේ තියෙන්නේ දේශීය ණයවලත් ඒ රිපෝට් එක ගිහම සෑහෙන ගොඩක් තියෙනවා කොන්ට්‍රැක්ටර්ස් වල දෙන්න තියෙන ඒවා ප්‍රයිවට් සෙක්ටර් එකට දෙන්න තියෙන ඒවා සමහර ඒවා ටික ටික තමයි රිලීස් වෙන්නේ. දැන් අර ඉස්සර වගේ සල්ලි print කරන්න බෑනේ. print කරන්න බෑ. එතකොට මේ ටැක්ස් හරි මේ තියෙන රෙවෙනියු එකෙම තමයි ගන්න ඕන. හරි? දැන් මේ එක්ස්ටර්නල් ඩෙට් එක රයිට් මේක මෙතන ප්‍රශ්නේ තියෙන්නේ. හරි එතකොට ඔයාලට පේනවා ඇති මේ පැරිස් ක්ලබ් non පැරිස් ක්ලබ් right bilateral තියෙන 10.8 billion right multilateral 10.8 billion commercial right commercial කියන ISB එතකොට ඒවා තියෙන 14 billion හරි දැන් ඔතන අපි ඔය ණය ප්‍රතිව්‍යුහගත කරනවා කියලා සාකච්ඡා තාම මෙතන ඇවිල්ලා නැහැ ඉස්සරම් පටන් ගත්තේ මේ අපි දැන් මල්ටිලැටරල් ඒවා කොහොමද ගෙවාගෙන යනවා අපි ඒවා නවත්තලම නැහැ IMF එකෙන් ගත්ත ඒවා ADB එකෙන් ගත්ත ඒවා අපි ඒවා හිතට ගෙවනවා හරි අපි ගෙවන්න නතර කරලා තියෙන මේ බයිලැටරල් ඒවායි කමර්ෂල් ඒවායි. දැන් බයිලැටරල් කට්ටියත් එක්ක යම් يعني ප්‍රින්සි මූලික එකගතාවයකට ඇවිල්ලා තියෙන මෙන්න මේ ලෙවල් එකට යන්න ඕන කියන එක. හැබැයි ISB තාම මේ ලෙවල් එකට ගිහිල්ලා නැහැ. හරි. එතකොට ප්‍රතිව්‍යුහගත කරනවා කියලා කියන්නේ එක්ක මේ ණය ගෙවන කාල සීමාව එහාට දා ගන්නවා. රයිට් එහෙම නැත්නම් යම් සුළු ප්‍රමාණයක් මේක අඩු කර ගන්නවා. 120ක් 30ක් අතර ප්‍රමාණයක් අපිට ණය සස්ටේනබල් ලෙවල් එකට ගන්න. හරි? දැන් මේ තියෙන මේක බැලුවොත් එහෙම ඔයගොල්ලන්ට පේනවා ඇති. හරි මේවා පොඩ්ඩක් කියවන්න. චුට්ටක් මහන්සි අරගෙන හරි කියන්න රටේ ජීවත් වෙනවා නම් මේ යක්කු පිස්සු කෙරෙන්නේ කොහෙද මේවා අරන් තියෙන්නේ කියලා පොඩ්ඩක් මහන්සිලා කියවන්න. නැත්තම් ඔහෙ උඩ බලන්න හිටියොත් එහෙම අපිට අර සිංහලෙන් කියන වගේ අරලා යනකම් දන්නේ. හරි? දැන් මේ තියෙන්නේ වැඩිපුරම ඔයා ගත්තොත් බයිලැටරල් වලින් වැඩිපුරම ණය අරන් තියෙන්නේ ජපානයේ. ජපාන් ණය ගැන ප්‍රශ්නයක් නැහැ. ඒවා ටිකක් අර රිලයබල්. ඊට පස්සේ චයිනා අනිත් එක ඉන්දියා. දැන් ඕවත් එක තමයි ඔය කතා කරගන්නේ මේවා මේ වෙනස් කරගන්න ප්‍රතිව්‍යුහගත ගන්න කොහොමද කියලා. හරි? දැන් හොඳම කාරණා තියෙන්නේ මේ ISB International Sovereign Bonds. හරි? එතකොට ඔයගොල්ලන් පේනවා ඇති මේ තියෙන්නේ මේවා ඉෂුව කරපු දවස්. right? Sovereign bonds කියන්නේ අපි ඉන්ටර්නැෂනල් මාකට් එකේ සල්ලි ගන්නවා. එතකොට ඩියු ඩේට් එක. දැන් අපි 2012 ගත්ත එකක් ගෙවන්න තිබ්බ 2022. දැන් අපි ඒක නවත්තලා තියෙන 1 බිලියන්. right 1 බිලියන් ගෙවන්න තියෙනවා. ඒ වගේ තව ගෙවපු නැති එකක් තියෙනවා 2023 4 ගෙවන්න තිබ්බ එකක් 1250ක. දැනට 2250ක් ගෙවලා තියෙනවා. ගෙවන්නේ නතර කරලා තියෙනවා. ඒක ඔයගොල්ලෝ පේන ඇති මේ ගොඩක් සවරින් බෝන්ඩ්ස් අරන් තියෙන්නේ 16 17 18 19 කාලේ. හරි එතකොට ලබන අවුරුදු වෙනකොට 28 29 වෙනකොට සෑහෙන ගාණක් ගෙවන්න තියෙනවා. හරි? දැන් මෙතන දැන් මේ බලන්න තව ටිකක් එහාට ගිහිල්ලා 22 ගෙවන්න තිබ්බ ගාණ අතර 22 23 ඩොලර් බිලියන් 2.2 අපි ගෙවලා නැහැ. 24 තව 1500ක් තියෙනවා. 25 2000ක් ගෙවන්න තියෙනවා. 2026 1000ක් right? දැන් මේ තියෙන්නේ මේවා ඉන්ට්‍රස්ට් එකත් එක්ක ගෙවන්න තියෙන ගණන්. හරි මේ ඊට අමතරව අපි ගත්ත බයිලැටරල් ඒවා වෙනම ගෙවන්න තියෙනවා. තේරුණාද? තියෙන ණය කන්ද. right? එන්නේ මේ කොච්චර 171ක් ඩොලර් වලින් ණයයි. හරි? 113ක් තියෙන්නේ මේවා මේ ඔය IMF එකෙන් දෙනවා SDR කියලා කරන්සි එකකින් දෙන්නේ අර ග්ලෝබල් කරන්සි එකකින්. ඊට පස්සේ තියෙනවා යුවාන් අනම්මනම් මේ යෙන් එහෙම සෙට් එකක්. හරි වැඩිපුරම ණය තියෙන ඩොලර් වලින්. right? ඒක තමයි ඩොලර් හොයන්න දඟලන්නේ. ඒ තියෙන්නේ debt to GDP ratio. right? එතකොට රටක් කොච්චර ණය ගත්තත් කමන්නේ ඒක manageable නම්. right? ඒ කියන්නේ රටේ GDP එකට සාපේක්ෂව debt level එක අඩුවට තියෙනවා නම් ප්‍රශ්නයක් නෑ. එතකොට අපි 2012 ඉඳන් මේක යම් ප්‍රමාණයකට يعني අපිට මැනේජ් කරගන්න පුළුවන් ලෙවල් එකට ගිහිලා තියෙනවා. 18 165යි ওই ගාන ගෙවිලා. ඊට පස්සේ අපි 20 21 22 වෙනකොට මේක පීක් වෙන්න පටන් ගත්තා.
කොවිඩ් එකත් එක්ක ටුවරිසම් නැති වෙද්දී අපිට එන ඉන්කම් එක නැති වෙද්දී රට ඔක්කොම මෙතන මේවා වෙලෙද්දී අනිත් පැත්තෙන් ටැක්ස් කට් කරලා ඒ වගේ තියෙන ප්‍රශ්නත් එක්ක හේතු වැඩක් නැහැ. දැන් අපේ GDP එකට වඩා ගිහිලා තියෙන්නේ. right? ඒතර රටේ gross domestic product මේ production එක මේක වැඩි වෙනවා නම් right මේක manage කරගන්න පුළුවන් ගානකට යනවා නම් මේ ණය කියන එක ප්‍රශ්නයක් නැහැ. ඒතකොට අපිට එන ආදායමෙන් ණය ටික ගෙවානේ යන්න පුළුවන්. තේරුණාද? හරි. දැන් ඕගොල්ලොන්ට හිතන්න පුළුවන් හරි දැන් මම දන්නේ සමහර කට්ටිය දන්නවද කියලා අපේ import export ගාන right අපි එක්ස්පෝර්ට් කරනවට වඩා වැඩි ප්‍රමාණයක් ඉම්පෝර්ට් කරනවා. ඉතිහාසෙ ඉඳන්ම තිබ්බ ප්‍රශ්නේ ඕකයි. හරි. ඒතකොට අපේ එක්ස්පෝර්ට් හරිම අඩුයි. දැන් ඔයගොල්ලන්ට පේන ඇති මේ අන්තිම මාස 4 අපේ එක්ස්පෝර්ට් යන්තම් 1 බිලියන් ටච් කරලා තියෙන්නේ. මේ 995 972 928යි. හරි. මේ තියෙන 2023 මේ දක්වා. අපි 21කට 22කට සාපේක්ෂවත් සෑහෙන අඩුවට යන්නේ එක්ස්පෝර්ට් ප්‍රමාණය. එතකොට අපේ ඇයි එකක් ග්ලෝබල් මාකට් එක US මාකට් එක යුරෝප් මාකට් එක වැටිලා. ඒතකොට මේ පැත්තට යන්න එක්ස්පෝර්ට් ටික. හරි. ඒ වගේ විවිධ හේතු තියෙනවා. හැබැයි අපි දල වශයෙන් ගත්තාම අපි 1 බිලියන් තමයි එක්ස්පෝර්ට් කරන්නේ. හරි. හැබැයි පේන ඇති අන්තිම මාස හතර ඉම්පෝර්ට් තියෙන 1445 1.3 බිලියන් 1.6 බිලියන් ගිය මාසේ 1.3 නොවැම්බර් වල. රයිට්. එතකොට අපිට තියෙන කෙලින්ම ඩොලර් මිලියන 400ක 500ක ගැප් එකක්. ඔය ගැප් එක වැහෙන්නේ ටුවරිසම් වලිමුයි අපි පිටරට ගිහිල්ලා මිනිස්සු එවන සල්ලි ටිකනේ. හරි. එතකොට අපි නිකන් මේ නූලෙන් යන්නේ. එතකොට නූලෙන් ජීවත් වෙන්නේ. ඒ නූලෙන් ජීවත් වෙනකොට අර ණය ගෙවන්න විදිහක් නැහැ. ඔයගොල්ලෝ තේරෙනවද ප්‍රශ්නේ? හරි. මේ යාන්තම් මේක මැනේජ් කරන යන්නේ. එතකොට කෙනෙකුට කියන්න පුළුවන් හරි අපි එක්ස්පෝර්ට් වැඩි කරමු කියන එක. හරි. එතකොට එක්ස්පෝර්ට් වැඩි කරන්න ඔටෝමැටිකලි බෑ මේක. එකපාරට එක්ස්පෝර්ට් වැඩි කරන්න බෑනේ. එක්ස්පෝර්ට් වැඩි කරන්න මේක මොකක් හරි විදිහක් තියෙන්න ඕන. අපිට කම්පිටිටිව් අපි දැනටමත් අපි එක්ස්පෙන්සිව්. අපේ ඇපරල් සෙක්ටර් එක අපි එක්ස්පෙන්සිව්. අපිට වඩා අඩුවට චයිනා, ඉන්දියා, වියට්නාම් මේවා කරන ඇපරල් සෙක්ටර් එකේ. හරි. ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. අපි අපේ ලේබර් කොස්ට් එක වැඩි. හරි. ඒ හින්දා අපිට අර අතනින් අපි යන්න පුළුවන් ලිමිට් එකකට ගිහිල්ලා තියෙනවා. ඔය ඇපරල් ටිකනේ අපි තියෙන IT සෙක්ටර් එකයි. ඊට වඩා අලුත් දෙයක් එන්න ඕන. ඉතින් ඒක ලෝන් ටර්ම් විෂන් එකක්. right. ඉතින් ඒක වෙනකන් හරි මේ දැන් නූලෙන් යන්නේ. right. එතකොට දැන් අපි අර මේ තියෙන global official reserves කියන එක. right. අපි gross official reserves කියන අපි අන්තම් මාස දෙකක import මං කිව්වනේ මාස දෙකකුත් නෑ ඇත්තටම. 1500ක් විතර import බිල යනවා නම් right ඒකේ අන්තම් කවර් කරගන්න පුළුවන් ප්‍රමාණයක සංචිත තියෙන්නේ. මේක අඩුම ගානේ තියෙන්න ඕන මාස 6-7ක්වත් තියෙන්න ඕන යන්තම්. කියන්නේ අපි එක ලෙවල් එකකට ගන්න. right මේක මොකක් මේක රෝලක් නේ යන්නේ. right අපිට ඉන්කම් එකක් එනවා ආදායමක් එනවා රිසර්ව්ස් වැඩි වෙන්න ඕන. right රිසර්ව්ස් යන්නේ තාම පොඩ්ඩයි. දැන් මේ ප්‍රශ්නේ තාම එළියට ඇවිල්ලා නැහැ. හරි. එතකොට මේ මට කියන්න ඕන කතාව මේ IMF ප්‍රෝග්‍රෑම් එක. ඇයි මේක ඕන වෙන්නේ? හරි. දැන් ඔයගොල්ලොන්ට IMF ප්‍රෝග්‍රෑම් එක ඕනේ. IMF ප්‍රෝග්‍රෑම් එක අපි 16 පාරක් විතර ගිහින් මේ 17 වෙනි පාර මම වැරදින්නේ නැත්තම් අපි හැමදේම අතරමඟ නවත්තලා තියෙනවා. මේකේ කරන්න තියෙන රිෆෝම්ස් අපි කරලා නැහැ. එක්ක මගක් කරාදී මග ඊළඟ ආණ්ඩුවෙල ඕක පෙරලලා දානවා. හරි. දැන් යහපාලන කාලේ ඕක පිළිවෙලකට ආවා. ඊට පස්සේ මේ කට්ටිය වල ටැක්ස් කට් කළා මේ කළ විකාරයක් කළා නැවතුණා. හැම 16 වතාවෙම එක එක හේතු. ඇයි මේක කරන්න ඕනේ? මේකේ හැමෙන් 3 බිලියන් ඩොලර්ස් නේ. ලොකු මේ 3 බිලියන් ඩොලර්ස් වලින් ණය අපිට ගෙවන්න බෑ 36 බිලියන් ගෙවන්න බෑ. හැබැයි මේක හරියට කරගත්තොත් තව අවුරුදු 2කමාරක් 3ක් විතර තියනවා කරන්න. අර මේ ටික ඔක්කොම ගත්තොත් අපිට මේ රිෆෝම්ස් ටික ඔක්කොම කරගත්තොත් අර ක්‍රෙඩිබිලිටි එකක් එනවා ඉන්ටර්නැෂනල් මාකට් එකේ රයිට් ලංකාවේ දැන් අර ෆයිනෑන්ෂල් ඩිසිප්ලින් එකක් තියෙනවා. හරි? එතකොට මේ ඩිසිප්ලින් එකක් තියෙනවා. එතකොට ඒකත් එක්කම අපේ රේටින්ග්ස් උඩට යනවා. රයිට් අපේ රේටින්ග්ස් උඩට යද්දී අපිට අඩු ඉන්ට්‍රස්ට් රේට්ස් වලට තව ණය ගන්න පුළුවන්. ඒගොල්ලන්ට තේරෙන්නේ ආයේ ණය ගන්න නැතුව මේ තියෙන ණය කන්දරාව ගෙවන්න බෑ. රයිට් මේක ගෙවන්න තව ගන්න ඕනේ. ඒක අරගෙන යන්නේ. අර එක්ස්පෝර්ට් වැඩි කරන්න තියෙන යන සෑහෙන කාලයක් යනවා. හරි ඒක කාලය යනකොට මේක කරන්න ඕනේ. එතකොට දැන් කවුරු හරි කියනවා නම් අපි IMF යන්නේ නැහැ. රයිට් නැත්නම් අපි IMF එක වෙනම සාකච්ඡා කරනවා.
සාකච්ඡා කරනවා මොකද්ද සාකච්ඡා කරන්නේ. හරි අන්න ඒ වගේ තියෙනවා. එතකොට අපි මේකෙන් සම්පූර්ණයෙන්ම යනවා කියලා. ඒ තව කට්ටියක් කියන ඒක කරන්න බෑ. මේ ප්‍රශ්නේ හරියට තේරුම් ගත්ත මිනිහෙකුට තේරෙනවා මේක කරන්න බෑ කියන එක. හරි. එතකොට මාත් දැන් සමහර කට්ටිය හිතන්න පුළුවන් රයිට් ලංකාවේ සල්ලි හොරකම් කරලා තියෙනවා. මාත් පිළිගන්නවා. ඕන මිනිහෙකුට තේරෙනවානේ මෙන්න 91,000ක බිලියන මොනවද තියෙන ලංකාව ඇතුලේ තියෙන කියලා. හරි. මේ හොරකම් කරලා තියෙනවා මේවා ආපහු ගෙනල්ලා මේක සෙටල් කරන්න පුළුවන් කියලා. හරි. ඉතින් එහෙම කරන්න පුළුවන් නම් හොඳයි. ඒගොල්ලෝ ඕන අලට නිකන් හිතලා බලන common sense එකෙන් practically ඕක සෑහෙන කාලයක් ගත වෙන වැඩක් සහ සමහරවිට කරන්න පුළුවන්ද කියලා ප්‍රශ්නයක් තියෙනවා. හරි. මොකද ඔය හොරකම් කරන මිනිස්සු ඔය අහුවෙන්න කරන්නේ අපි නිකන් හිතන්නකෝ. නිකන් හිතන්න ඔය එයාපෝට් එකක් හදන්න ගත්තා කියලා. ඕක ගිහිල්ලා accounts බැලුවොත් ඒක එයාපෝට් එකට මෙච්චරක් අපි ගත්තා අර බැංක් එකෙන් මෙන්න මෙච්චරක් වේදන් ගිහිල්ලා තියෙනවා කියලා. ඕක ASCII කමිෂන් ගියේවා එක එක මිනිස්සුන්ගේ නම් වලට ගත්තේවා. එහෙම ලේසියෙන් නෑ හොයන්න. හරි. ඉතින් ඒක ගන්න පුළුවන් නම් හොඳයි. හරි. හැබැයි ඉතින් ඒක නෙමෙයි ඉමීඩියට් මේ ප්‍රෝග්‍රෑම් එකෙන් එළියට ගියොත් එහෙම ආයෙත් අර ප්‍රශ්නෙට එනවා. හරි. තාම මේ නූලෙන් යන්නේ මේක. හරි. ඉතින් ඕක ටිකක් තේරුම් ගන්න. තේරුම් අරගෙන මේ ගන්න ඩිසිෂන්ස් ගන්න. හරි පොලිටිකල් ඩිසිෂන්ස් ගන්න. මොකද මමත් පෞද්ගලිකව කැමති නෑ. අර මොළ හතන වගේ මිනිස්සු අය එනවට. හරි. මොකද මේ මිනිස්සු මේක දැන් කාලා තියෙන්නේ. මොකද ඒක ඒ මිනිහෙකුටත් මේක තේරෙන්නේ නැහැ. හරිද? ඔය හරියට මුදල් ඇමතිකම තියෙන්න ඕනේ ඒ සබ්ජෙක්ට් හරියට දන්න මිනිස්සෙකුට. හරි? එතකොට ලංකාවේ පාර්ලිමේන්තුවෙන් 225න් 4-5 දෙනෙකුට ඇරෙන්න මේ ප්‍රශ්නේ මම හිතන්නේ තේරෙනවා කියලා. හරි? දැන් අඩු ගානේ හරියට හරි මිනිස්සු ටිකක් පත් කරගන්න කියන සුරංගනා කතා වලට රැවටෙන්න එපා. ප්‍රශ්නේ මේකයි. මෙතනින් එහාට යන්න වෙන පාත් එක්කුත් නැහැ මට නම් පේන්නේ. හරි? මම හිතනවා මම ගත්ත උත්සාහයෙන් යම් දැනුමක් ලැබෙන්න ඇති කියලා. බොහොම ස්තුතියි.